Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ කොහොමද QuickBooks Online system එකේ class හදන්නේ කියලා. class හදන්න කලින් අපි බලමු මොකද්ද මේ class කියන්නේ කියලා. අපිට අපේ business එකේ අපි හිතමු වෙනත් department එහෙම නැත්නම් වෙනත් sections තියෙනවා කියලා. retail business එකක් කියලා හිතුවොත් අපි හිතමු අපේ company එකේ furniture විකුණන section එකක් වෙනම තියෙනවා. ඒ වගේම toys විකුණන section එකක් වෙනම තියෙනවා. ඒ වගේම electronic බඩු විකුණන section එකක් වෙනම තියෙනවා කියලා හිතමු. එකම කම්පැනි එකකට මේ විදිහේ සෙක්ෂන් කීපයක් තියෙනකොට අපිට ඒ එක සෙක්ෂන් එකකට ක්ලාස් හදන්න පුළුවන්. එක ක්ලාස් එකක් හදන්න පුළුවන් ෆර්නිචර් කියලා, එක ක්ලාස් එකක් හදන්න පුළුවන් ඉලෙක්ට්‍රිකල් කියලා, අනිත් එක හදන්න පුළුවන් ටොයිස් කියලා. ඒ විදිහට එකම කම්පැනි එකක සෙක්ෂන් කීපයක් තියෙනකොට අපිට මේ ක්ලාස් වයිස් වෙන වෙනම හදන්න පුළුවන්. මුලින්ම අපි බලමු කොහොමද QuickBooks Online system එකේ මේ class active කරගන්නේ කියලා. class active කරගන්න නම් අපි යන්න ඕනේ මේ settings gear wheel එකේ මේ දකුණු පැත්තේ උඩ තියෙන එක click කරලා ඒකේ තියෙන your company කියලා section එකක්. ඒකේ accounts and setting කියන page එකට අපි යන්න ඕනේ. accounts and setting කියන page එකට ගියාම ඒකේ tabs කීපයක් තියෙනවා. ඒකේ මේ advanced කියන tab එකට අපි යන්න ඕනේ. advanced tab එකේ areas කීපයක් තියෙනවා. මේකේ මේ categories කියන area එකෙන් තමයි අපිට class එක active කරගන්න වෙන්නේ. ඒකේ තියෙනවා track classes, track locations කියලා. ඒකේ මේ දකුණු පැත්තේ තියෙන මේ editing tool එක click කරලා මේ විදිහට track classes කියලා තියෙන එකට ඉස්සරහින් තියෙන මේ button එක on කරගන්න පුළුවන්. දැනට ඒක off වෙලා තියෙනවා. අපි මේ විදිහට මේ button එක on කරගමු. ඒ button එක on කරපුවාම මෙන්න මේ විදිහේ message එකක් එනවා. Warn me when a transaction is not assigned a class. ඒ කියන්නේ අපි transaction එකක් දාන්න යද්දි අපි class එකක් දැම්මේ නැත්නම් ඒක සේව් කරන්න කලින් මැසේජ් එකක් එනවා මේකට ක්ලාස් එකක් assign කරලා නැහැ කියලා. අපිට ඒ විදිහට මැසේජ් එකක් එන්න ඕන නම් අපිට එහෙම warning එකක් එන්න ඕන නම් අපි මේක ටික් කරගන්න. එහෙම වෙන්න අවශ්‍ය නැත්නම් මේක ටික් නොකර ඉන්න පුළුවන්. මම ඒක ටික් කරගන්නම්. ඊළඟට assign classes කියලා. ඉතින් ඒකේ තියෙනවා option දෙකක්. එකක් තමයි one to entire transaction. ඒ කියන්නේ සම්පූර්ණ transaction එකටම එක ඔප්ෂන් එකක් දෙනවා ක්ලාස් එක දාන්න. ඒ කියන්නේ අපි ඉන්වොයිස් එකක් දැම්මොත් ඒ සම්පූර්ණ ඉන්වොයිස් එකටම ක්ලාස් එක දාන්න තැන තියෙන එක තැනයි තියෙන්නේ. අපි එකම ඉන්වොයිස් එකේ ප්‍රොඩක්ට් කීපයක් දැම්මොත් ඒ එකින් එකට ක්ලාසස් දාන්න වෙන්නේ නැහැ. මේ one to entire transactions කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරොත් one to each row in transaction කියලා කිව්වොත් අපි ඉන්වොයිස් එකක් දාන්න ගියොත් එහෙම ඒක අපි ප්‍රොඩක්ට් කීපයක් එන්න කරනවා නම් එහෙම නැත්නම් accounts කීපයක් එන්න කරනවා නම් ඒ row එකෙන් row එකට ක්ලාස් එක වෙන වෙනම දාන්න පුළුවන්. one to each row in transaction කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරොත් අපි මේ one to each row in transaction කියන එක දීලා මොකද අපි සමහර විට අපි මොනවා හරි entry එකක් දැම්මොත් එහෙම මේ section කීපයකටම පොදු වෙන විදිහට ඒ කියන්නේ අපි හදන්න යන class කීපයකට ඒ කියන්නේ පළවෙනි row එක class 1 එකට දෙන්න පුළුවන්, දෙවෙනි එක class 2 එකට දෙන්න පුළුවන්, තුන්වෙනි එක class 3 ඒ විදිහේ වුණොත් එහෙම අපිට මේ one to entire transaction කියන එක select කරලා තිබුණොත් අපිට එහෙම දෙන්න බැරි වෙනවා එකම entry එකකින්. ඉතින් එකම entry එකකින් ඒ විදිහේ classes ගොඩක් දෙන්න නම් අපි one to each row in transaction කියන එක දෙන්න. අපි ඒක දීලා යටින් තියෙන මේ track location කියන එක මම location එක ගැන මම ඔයාලට පස්සේ කියලා දෙන්නම්. දැනට අපි මේ විදිහට තියලා මේ save කියන button එක click කරලා මේක save කරගමු. ඒ විදිහට ඒක save කරගත්තාම මෙතන මේ track classes කියන එක ඉස්සරහින් මේ විදිහ on කියලා වැටලා තිනවා. right. අපි දැන් යමු classes හදන්න. class හදන්න යන්න ඕනේ මෙතන මේ settings gear wheel එක click කරලා මේකේ list කියලා field එකක් තියෙනවා. ඒ list කියන field එකේ all list කියන එක අපි click කරමු. ඒක click කරපුවාම මේ විදිහ list වල detail එකක් එනවා. ඒකේ තියෙනවා මේ classes කියලා section එකක්. ඒ classes කියන එක click කරලා අපිට යන්න පුළුවන් classes list එකට. දැනට අපි class create කරලා නැති හින්දා කිසිම class එකක් මෙතන පෙන්නන්නේ නැහැ. අපිට පුළුවන් මෙතන මේ දකුණු පැත්තේ මේ තියෙන new කියන button එක click කරලා class එකක් හදන්න. ඒක click කරපුවාම මෙන්න මේ window එකක් එනවා. අපි එතෙන්දී ඉස්සලාම class එකේ නම දෙන්න ඕන. මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි හිතමු මේක එකම company එක section තුනක් තියෙනවා. furniture section එක වෙනම, ඊට පස්සේ electrical section එක වෙනම, ඊළඟට toys section එක වෙනම කියලා. මේකේ මේ furniture කියන section එකට අපි class එකක් හදමු furniture කියලා. ඊට පස්සේ මෙතන option එකක් තියෙනවා is sub class. මේක මොකක් හරි එක sub class එකක්ද කියලා අහනවා. sub class එකක් අපිට මේක click කරලා parent class එක මෙතන දෙන්න පුළුවන්. දැන් මේක එහෙම නොවන නිසා මම ඒක ටික් කරන්නේ නැහැ. මම මේ save කියන button එක මේක අපිට save කරගන්න පුළුවන්. right. එතකොට මෙන්න මේ විදිහට furniture කියලා මේ class එක create වෙලා තියෙනවා. අපි තව class එකක් හදමු electrical කියලා. මේ electrical කියන class එකත් අපි මේ විදිහට save කරගමු. ඒ වගේම අපි තව class එකක් හදමු toys කියලා. ඒකත් අපි මේ විදිහට save කරගමු. right. අපි දැන් class තුනක් හදුවා furniture, electrical, toys කියලා. list එකේ මේ විදිහට class තුන ඇවිල්ලා තියෙනවා. අපි class තුනටම invoice එකක් දාලා බලමු කොහොමද අපේ report වල මේ classes පෙන්වන්නේ කියලා. invoice එකක් දාන්න අපි මෙතන plus කියන button එක click කරලා මේ invoices කියන එකට යන්න. දැන් අපිට invoice එකට details මෙතන එන්න කරලා මුලින්ම අපිට invoice එකක් දාද්දි customer තමයි දෙන්න ඕන. මම මේ customer 101 කියන කෙනා දෙන්නම්. අපි එහෙම customer select කරපුවම එයාගේ email එක, ඒ වගේම address එක, terms ඔක්කොම මේ විදිහට automatically එනවා. මම September 15 කියලා date එක දෙන්නම්. due date එක මේ විදිහට දෙනවා. invoice number එකක් මේ විදිහට දෙලා තියෙනවා.
ඊට පස්සේ අපිට ටැග්ස් ඕන ඇඩ් කරන්න පුළුවන් මෙතනින්. මම එතන ඇඩ් කරන්න නැහැ දැනට. ඊට පස්සේ අපිට තියෙනවා මේ ප්‍රොඩක්ට් ඩීටේල්ස් ඒ කස්ටමර් මොනවද ගත්තේ කියන එක දෙන්න. අපි හිතමු එකම කස්ටමර් මේ අපේ තියෙන සෙක්ෂන් තුනේ මේ කියන්නේ ෆර්නිචර්, ඉලෙක්ට්‍රිකල් ඒ වගේම ටොයිස් කියන සෙක්ෂන් තුනෙන්ම බඩුව අරන් තිනවා. අපි යාට එකම ඉන්වොයිස් එකක් තමයි දීලා තියෙන්නේ කියලා. එහෙම වුණොත් අපිට එකම ඉන්වොයිස් එකේ ක්ලාසස් කීපයක් ඇඩ් කරන්න වෙනවා. ඒකට අපිට පුළුවන් මේ තියෙන ටේබල් එකේ මෙතන ක්ලාසස් කියලා ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. අපිට ඒ ක්ලාසස් එකකින් අපිට අවශ්‍ය ක්ලාස් එකේ එක එක ගත්ත භාණ්ඩයට වෙන වෙනම දෙන්න පුළුවන්. අපි ක්ලාස් ඇක්ටිව් කරනකොට මෙතන ඔප්ෂන් දෙකක් තිබ්බා. එකක් තමයි මුළු එන්ටයර් ට්‍රාන්සැක්ෂන් එකටම එකම ක්ලාස් එකක් දෙන්න පුළුවන් කියලා එක ඔප්ෂන් එකක් තිබ්බා. අනිත් එක ට්‍රාන්සැක්ෂන් එකේ තියෙන එක එක රෝස් වලට වෙනම ක්ලාස් එක දෙන්න පුළුවන් කියලා ඔප්ෂන් එකක් තිබ්බා. ඒකෙන් අපි දෙවෙනි ඔප්ෂන් එක සිලෙක්ට් කරපු නිසා තමයි කොලම් එකක් ඇවිල්ලා තියෙන ක්ලාස් කියලා. එහෙම නැත්නම් මේ හරිය මේ විදිහට ක්ලාස් කියලා වෙනම ඔප්ෂන් නැද්ද ඒ මුළු ඉන්වොයිස් එකටම එක ක්ලාස් එකක් තමයි දෙන්න වෙන්නේ ඒ විදිහට තිබ්බනම්. අපි මෙතෙන් ප්‍රොඩක්ට් එකක් දෙමු. මම මුලින් දෙන්නම් item 10 කියන එක. item 10 කියන එකෙන් අපි හිතමු එයා දෙකක් ගත්තා කියලා. ඊට පස්සේ අපිට එහෙම amount එක වෙලා තියෙනවා. ඊට පස්සේ tax code එක දෙන්න තියෙනවා. අපි මේ VAT කියන එක select කරමු. අපි ඉතින්දි ක්ලාස් එක දෙමු electrical කියලා. ඊට පස්සේ අපිට තව item එකක් දෙන්න පුළුවන්. අපි ඉතින් දෙමු item 11 කියලා. right ඒකෙන් අපි item එකක් කියලා හිතලා ඊට පස්සේ ආයෙත් අපි tax code එක දෙමු VAT කියන එක. ඊට පස්සේ මෙතෙන්දී අපි ක්ලාස් එක දෙමු ෆර්නිචර් කියන එක. අපි තව item එකක් ඇඩ් කරමු. අපි ඉතින්දී item 12 කියන එක දෙමු. ඒකෙදිත් අපි VAT code එක මේ විදිහට දෙමු. ඊට පස්සේ අපි හිතමු එයා ගත්තේ toys මොන හරි කියලා. අපි toys කියන ක්ලාස් එක මෙතෙන්දී ඇඩ් කරමු. right මේ විදිහට items තුනක් අරන් තියෙනවා section තුනෙන්. එතකොට total එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ discount එකක් දෙනවනේ මෙතන දෙන්න පුළුවන්. මම මෙතෙන්දී discount මොකුත් දෙන්නේ නැහැ. ඊට පස්සේ VAT එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. total එක 35000 ගණක් කියලා මේ විදිහට ඇවිල්ලා තියෙනවා. අපි මේ invoice එක save කරලා ගිහින් බලමු කොහොමද අපේ reports වල මේවා happy වෙන්නේ කියලා. අපි save and close කියන button එක click කරමු. right එතකොට invoice 154 saved කියලා message එකක් එනවා. invoice list එකෙත් මේක ඇවිල්ලා තියෙනවා මේ විදිහට 154 කියන invoice එක 35000 ගණක් කියලා. අපි profit and loss account එකට ගිහිල්ලා බලමු කොහොමද මේ classes වෙන වෙනම system එකේ පෙන්වන්නේ කියලා. reports වලට ගිහිල්ලා ඒකේ තියෙනවා profit and loss by classes කියලා report එකක්. අපි ඒක click කරමු. right ඒක click කරපුවාම මේ විදිහට profit and loss account එක classes තුනට වෙන වෙනම පෙන්වනවා. අපි electrical වලට මේ විදිහට මේ electrical කියලා class එකක් තියෙනවා, furniture කියලා තියෙනවා, toys කියලා තියෙනවා. not specified කියන්නේ අපි කලින් දාපු transactions තියෙනවා class එකක් දාන්න නැතුව. ඒව තමයි මෙතන පෙන්වන්නේ. ඊට පස්සේ මෙතන total එක පෙන්වනවා. මේ විදිහට අපිට class create කරලා company එකේ sections තියෙනවා අපිට වෙන වෙනම ඒවයි රිපෝට්ස් බලා ගන්න පුළුවන්. එකම කම්පැනි තියෙන වෙනම සෙක්ෂන්ස් වලට විතරක් නෙවෙයි. එකම මදර් කම්පැනි එකේ යට තියෙන වෙනත් කම්පැනිස් වලටත් අපිට මේ ක්ලාස් යූස් කරන්න පුළුවන්. අපි හිතමු එකම ගෲප් එකේ කම්පැනිස් කීපයක් තියෙනවා කියලා. එතකොට අපිට ඒ එක එක කම්පැනි වලට මේ විදිහට වෙන වෙනම ක්ලාස් ක්‍රියේට් කරන්නත් පුළුවන්. මේ විදිහට තමයි අපි QuickBooks Online system එකේ ක්ලාස් ඇක්ටිව් කරන්නේ. ඒ වගේම transaction වලට ක්ලාස් ඇඩ් කරන්නේ. ඒ වගේම අපිට ඒ classes wise report බලන්නත් පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධ මොන හරි ඉෂුව එකක් තියෙනවා නම් කමෙන්ට් එක දාන්න. හැමදාම කියන වගේ ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බෙන්න ඉක්මනට එන්න. සුබ දවසක් හැමෝටම.